ඔබගේ ඇමතුම අපගේ මමිත මහතා සඳහා යොමු වන බව කරුණාවෙන් සලකන්න. අනේ මල්ලි ඕක අම්මට දීපන්කො බං. කවුද? හෙලෝ අම්මා. හෙලෝ. හෙලෝ. ඈ හෙලෝ. හෙලෝ. ආ මල්ලි. කවුද මල්ලි? මනුජ හෙලෝ. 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 අනේ මේ විකාර කරන්න බෑ බං. අම්මට දීපන්කෝ සෙට් හදිසියකට ගත්තාම පාසල් ගන්නවා. පාරිභෝගික සේවා නිලධාරීන් ඇමතීමේදී තමුන්ගේ භාෂාව නිවැරදිව භාවිත කරන මෙන් කරුණාවෙන් දැන්වා සිටිමි. T T T. මේ දෙහි වලින් ගෙන ආපු රිළා වැටිය මං තොටයි කියන්නේ. අම්මට ෆෝන් එක කන පලා ගන්න මට කියලා. ඈ? අම්මට දීපන් බූරුව ෆෝන් එක. බූරුවෙකු හා සම්බන්ධ වීම සඳහා ඔබට අවශ්‍ය වේ නම් කරුණාකර දෙහිවල යන්න. අනේ වෙනත් යමක් දැන ගැනීමට අවශ්‍යද? ගත්තේ අම්මට දීපන්කෝ. ආ විනාඩි 5ක් හැඳී සිටින්න. දුවන ගමන්. 1 2 අම්මා මේ හදිසියලු කම්පැනි. අප්පා අප්පට අනන් දෙන්න අප්පා. හෙලෝ. ආ අම්මා මොකද කරන්නේ? මේ නැන්දලා දිහා ඉන්නේ පුතේ කහ.